Hello guys, good morning හැමෝටම. ඔන්න අදත් BTC update එකක් තමයි අරන් ඇවිල්ලා තියෙන්නේ. අපි බලමු අද BTC එකේ තත්ත්වය කොහොමද කියලා. ඉතින් මම ඔයාලට ඊයේ කිව්වා BTC එක පහළට එනවා කියලා. ඉතින් පහළට තාමත් එන ගමන් තමයි තියෙන්නේ. 1 hour එකේ චොච් එක ටිකක් උඩට ඇවිල්ලා තියෙනවා සහ අපිට බලා ගන්න පුළුවන් වොලියුම් ප්‍රොෆයිල් එක, වොලියුම් ප්‍රොෆයිල් හයි එක ඒ සීමාවෙම වගේ තමයි තියෙන්නේ 64,954. POC line එක 1 hour වල 64,000 ඒ වගේ මට්ටමේ තමයි තියෙන්නේ. හරිද? ඉතින් අපිට බලා ගන්න පුළුවන් 1 hour එකේ වොලියුම් ප්‍රොෆයිල් ලෝ එක 62,422 තමයි තියෙන්නේ. හරිද? ඉතින් මේ සීමාවට උනත් එන්න පොඩි චාන්ස් එකක් තියෙනවා. මොකද මේ පහළ ගැප්ස් තියෙන නිසා. මෙන්න මේ හරිය වගේ. හරිද? එතකොට අපි වොලියුම් ප්‍රොෆයිල් 4 hour එකේ වොලියුම් ප්‍රොෆයිල් හයි එක ක්‍රොස් කරලා මාකට් එක පහළට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ ගෝල්ඩන් ලයින් එකට ඇවිල්ලා මෙන්න මේ 4 hour එකේ POC line එකට එන්න ලොකු චාන්ස් එකක් තියෙනවා. හරිද? එහෙනම් ඔයගොල්ලෝ දාන එන්ට්‍රි හරිම කල්පනාවෙන් දාන්න. මොකද ඉදිරියට එන දවස් වීකෙන්ඩ්ස් නිසා එතකොට මාකට් එක පහළට එන හින්දා හොඳ කල්පනාවකින් එන්ට්‍රි දාන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්.